ඇන්සයි ඩිසෝඩස් කියන එකක් තම ඇන්සයි තියෙන්න ඇන්සයිට බලන්න හේතු මොකද කියලා. එකක් තම කතා බහ කරලා ඒ ප්‍රශ්න තියෙනවා ඒ ඉසනල් දෙන එකක්. ඒ ප්‍රශ්නේ හිතේ තියාගෙන ගමන් අන්නේ දැන්ගල් දැහැන් වඩන්න ගියාම ඔබතුම දවස් දෙක තුන වඩනකොට වැඩෙන්නේ නැතුනොත් අන්න ඇවිල්ලා ඔබතුමාගෙන අහම වැඩෙන්නේ නැහැනේ. අන්න එතකොට මං හිමින් අරන් අහන මොකද මේ ප්‍රශ්නේ? අනේ බනවා ඇන්සයිට බේත් දොනවානේ. එතකොට වෙනම ප්‍රශ්න විසල් දෙනවා. ඩිප්‍රෙෂන් ඇන්සයි ඩිප්‍රෙෂන් මෙහෙ කියන්නේ ඔය දේශයේ කියනකට අපි මෙහෙ කටි දාගෙන නමෝයි තියෙන්නේ. ඇන්සයි ඩිප්‍රෙෂන් කියන්නේ දේශපටිච්චෝ තියෙන්නේ. ඔව් දේශපටිච්ච තියෙන එකමදී අනිච්ච දුක්ඛත් මෙනෙහි කිරීම. ඉතින් අදම නම් මේ බණ අහන්න පටන් ගත්තේ අපි කිව්වන්නේ එහෙම තියෙනවා. ඒක චුට්ටක් අහන්න ටිකක් අහනකොට තේරෙනවා දවස ගන්න වඩාදි වඩාදි තේරෙයි. අද තමයි පටන් ගත්තේ ඇන්සයිටි වල කෙලවර වීමේ මුල පටන් ගත්තාද? අද පටන් ගත්තේ ඇන්සයිටි වල කෙලවර වීමේ මුල. කෙලවර වීමේ මුල. එතනින් ගන්න මේකත් එක නිකන් අහහ යන්න. එතකොට තියෙනකෝ රාගය තේරෙයි. ඇත්ත තමයි අනිච්ච දුක්ඛ නත් අසහාජු අනිච්ච දුක්ඛ නත්. ඔය ඩීප් ප්‍රෙස් කරලා තියෙන තද කරලා තියෙන ප්‍රෙස් කරනවා කියන්නේ තද ඩීප් ප්‍රෙස් කරලා. ඇයි ඒ? ලෝකේ යමක් නිත්‍යයි සුඛයි අත්‍යයි කියලා අල්ලගෙන ඒක හිත පිටවන් ඉන්නවා. හැබැයි ඒ හිත පිටවන් ඉන්න අනිච්ච දුක්ඛ නත් එකක්. ඉතින් ඒක අනිච්ච වෙන හේ මොකද වෙන්නේ? ඉච්ඡා බංගත්වය කියලා කියන ඇන්සයිටි වලට ඉච්ඡා බංගත්වය කියන්නේ. මේක ඇතුළම තියෙන ප්‍රශ්නේ උත්තර දිනවනේ. ඉච්ඡා බංග වෙලා. ඉච්ඡාවක් හදාගත්තම තමයි බංග වෙන තියෙන්නේ. ඇයි මේ ඉච්ඡාවක් හදාගත්තේ? අසාදේ විඳින තමයි ඉච්ඡාව. ඉච්ඡාව ගැන තණ්හාව. යමක තැනක හා වුණා මෙසේ වේවා මෙසේ නොවේවා. එසේ වෙන්නේ නැහැ. ඉතින් දවසයි දෙකයි තුනයි බල්ලා බල්ලා මේ ගලව ගන්න තේරෙන්නේ නැහැ. ඇල්ලම ඉන්නවා. අනිච් එක දිගින් දිගට දිගින්ද ඇල්ලා ඉන්නවා. අනිච් වෙන වෙනම එක දුකයි. ওই දුක එන්නේ නැහැ. ඩෙවලොප් කරලා ඇන්සයි ඩිසෝඩර් එකක් දක්වා යන්න ගන්නවා. ඒක තමයි මොකද මුල. ඉතින් අනිච් දුක්ඛාන්ත මේ විස්තර කරලා දීලා ඒ ප්‍රශ්නේට ප්‍රතිකූල ඒ ප්‍රශ්නේටම කස්ටමයිස් කරන්න උත්තරේ. දැන් මම මේක අපි තුම දෙවරක් දෙක හතරයි. හතරක් හතර 16 කියලා කිව්වා තමයි. දෙවරක් දෙක හතර මොන දෙවරක් දෙකද? ඒක දන්නේ නැහැ. දෙවරක් දෙක කටපාඩම් කරන් ඉන්නවා. මම පුටු දෙකේ ඒව දෙකක් තියෙනවා. පුටු දෙවරක් පාඩම් කරගත්තෙත් නැහැ චක්‍රේට. පුටු දෙවරක් දෙක පුටු හතරයි ඇප්ලිකේෂන්. වැටෙනවනේ. දැන් මේ කියලා දුන්න තියරිය. තම තමන්ගේ ප්‍රශ්න ඇප්ලයි කරගන්න ඕන. මෙතන 100 දෙනෙක් ඉන්නව නම් ප්‍රශ්න 100ක්. හැබැයි උත්තරේ එකමයි. තමන්ගේ ප්‍රශ්නෙට මේක දාගත්තා. එක්කෙනෙකුට පුටු දෙකේව දෙකක් ඕන. තව කෙනෙකුට පැන්සල් දෙකේව දෙකක් ඕන. තව කෙනෙකුට කොස්කිරි දෙකේව දෙකක් තියෙනවා. තව කෙනෙකුට අලගිරි දෙකේව දෙකක් ඕන. උත්තරේ මොකද්ද? දෙවරක් දෙක හතරයි. පුටු දෙවරක් දෙක පුටු හතරයි. අල දෙවරක් දෙක අල හතරයි. පැන්සල් දෙක පැන්සල් හතරයි. එක එක කෙනාට කස්ටමයිස් කරලා තමන්ගේ දා ගන්න ඕන. කොහෙන් ගත දාන තියෙන මොකද්ද? කොහෙන්ද තන රාගයෙන් පටිච්ච වෙලා දේශයෙන් මොහෙන් පටිච්ච වෙලා තියෙනවා. ඒ පටිච්ච වෙච්ච කැමැති ඉෂ්ට වෙන්නේ නැහැ. ඉතින් කැමැති ඉෂ්ට තියෙනද මේ ලෝකේ? අර අසාදේ හදාගත්තෙම රාග පටිච්චේ. වැටෙනවනේ. මෙන්න මේ අනිච්ච දුක්ඛ නැත තමන්ගේ ප්‍රශ්න දාගත්තට පස්සේ තමන්ගේ ප්‍රශ්නේ නිදහස වෙන ගන්නවා. අනේ ප්‍රශ්නේ නිදහස වීමෙන් මොකද වෙන්නේ? ඔය ඇන්සයිටි ඩිසෝඩර්ස් කියයි ඩිප්‍රෙෂන් කියයි බුද්ධාගමේ කොටන දේශ පටිච්ච. රාග දේශ පටිච්චෝ තියෙන්නේ. ඉතින් ඔය ධ්‍යාන වඩන්න ගියන් පස්සේ එනවා වැඩෙන්නේ නැත්තම් කොහේ හරි ඔය වගේ ඇන්සයිටි ඩිප්‍රෙෂන් තමයි තියෙන්නේ. නෙගටිව් තෝට් එකක්. අනේ නෙගටිව් තෝට් එක අයින් කරගම ටක් ගාල වැඩෙන්න ගන්නවා. ප්‍රායෝගික කරන්නේ දැහැන් වඩන කර්මාතර වඩන්න ඕන. ඔන්ලයින් හද කමන වඩන්න.